සියලු දෙනාටම සුබ සැන්දෑවක්. අද දවසේ විශේෂ නඩු තීන්දුවක් ප්‍රකාශයට පත් වුණා. ඒ තමයි මීට වසර 13කට කලින්, ඒ කියන්නේ 2011 ඔක්තෝබර 8 වෙනිදා බාරත් ලක්ෂ්මන් ප්‍රේමචන්ද්‍ර මගේ පියා ඇතුළු තවත් 3 දෙනෙක් ඝාතනය කිරීම සම්බන්ධයෙන් දුමින්ද සිල්වා හිටපු පාර්ලිමේන්තු දුමින්ද සිල්වා පාර්ලිමේන්තු මන්ත්‍රී දුමින්ද සිල්වා සහ තවත් 3 දෙනෙක්ට 2016 දී මරණ දඬුවම හිමි වුණා. ඒක ප්‍රකාශිත මරණ දඬුවමක් වුණාට ජීවිතාන්තය දක්වා සිර දඬුවම හිමි වුණා. ඉන්පසුව ඒ පාර්ශවයේ විසින් නැවතත් ඒ අභියෝගයට ලක් කරමින් එම තීන්දුව අභියෝගයට ලක් කරමින් නැවතත් ඇපෑලක් එහෙම නැත්නම් ඇපෑලක් දැම්මා. ඒකෙත් ප්‍රතිඵලය වුණේ එතනදී විනිසුරු ගරු අග්‍රවිනිශ්චකාරතුමා ඇතුළු විනිසුරු වරුන් ගරු විනිසුරුතුමන්ලා 5 දෙනෙක් ඉදිරියේ තීන්දුව නැවතත් ස්ථාපිත වුණා, ස්ථිර කරා, දීපු මරණ දඬුවම නැවතත් ස්ථිර කරමින්. ඉන්පසුව වර්තමාන ආණ්ඩුවේ හිටපු නායකයා 2019 පත්වෙච්ච ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ පැමිණීමෙන් පස්සේ මෙම ලැබුණු මරණ දඬුවමට ජනාධිපති සමාවක් පොදු සමාවක් යටතේ දුමින්ද සිල්වා හිටපු මන්ත්‍රීතුමා පමණක්, අනික් මරණ දඬුවම ලැබපු අය නෙවෙයි, දුමින්ද සිල්වා මන්ත්‍රීතුමා පමණක් ජනාධිපති සමාව යටතේ නිදහස් වුණා. ඉන් පසුව අගතියටපත් පාර්ශවයේ විදිහට මමත් මගේ අම්මත් ඒ වගේම තමයි තවත් නීතිඥතුමිනුකුත් අපි ඉල්ලීමක් කරා, අපි මේ අභියෝගයට ලක් කරා ජනාධිපතිතුමා විසින් මේ දීපු නඩු තීන්දුව හරි ක්‍රියාමාර්ගය යටතේ නැත්නම් හරි ප්‍රසීජියකට එහෙම නැත්නම් හරි විදිහට නෙවෙයි මේ නඩු තීන්දුව ලබා දුන්නේ කියලා සම්ප්‍රදායට විරුද්ධව කියලා. ඒ අනුව අද නඩු තීන්දුව ලැබුණා. හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ දුන්න ජනාධිපති සමාව ඒ ජනාධිපති සමාව හරි ක්‍රියාමාර්ගය යටතේ දීප එකක් නෙවෙයි කියලා නැවතත් දුමින්ද සිල්වා හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයාට ලබා දීපු මරණ දඬුවම නැවතත් ස්ථිර කරමින් ඔහුට ඒ දඬුවම දිගටම පවත්වාගෙන ඔහුට ඒ දඬුවම විඳින්න කියලා එහෙම නැත්නම් දිගටම පවත්වාගෙන යන්න කියන තීන්දුව ලබා දුන්නා. මම මේ අවස්ථාවේ විශේෂයෙන්ම ගරු අධිකරණයට ගරු විනිසිරුතුමන්ලාට සියලු දෙනාටම සිරස නම ආචාර කරනවා. මේ දීපු නඩු තීන්දුව මම හිතනවා ලංකාවේ ඉතිහාසගත වෙන නඩු තීන්දුවක්. මේ තමයි ලංකාවේ ප්‍රථම වතාවට ජනාධිපතිවරේ දීපු ජනාධිපති සමාවක් අභියෝගයට ලක් කරලා අගතියටපත් පාර්ශවය ජයග්‍රහණය කරපු. මේ නඩු තීන්දුවෙන් අපේ රටේ සියලුම පුරවැසියන්ට ලොකු පණිවිඩයක් දෙනවා. ඒ තමයි මොන තරම් ධන බලය, මාධ්‍ය බලය, දේශපාලන බලය මොන තරම් තිබ්බත් අවසානයේ සත්‍ය කියන දේ කිසියම් හෝ දවසක ජයග්‍රහණය කරනවා කියලා. අපිට වෙච්ච මේ සිද්ධියත් එක්ක අපේ තාත්තගේ ඝාතනයෙන් පස්සේ අපිට සත්‍ය කියන දේ එහෙම නැත්නම් යුක්තිය ඉෂ්ට කරගන්න මටත් මගේ අම්මටත් මගේ මල්ලිටත් ගොඩාක් දුක් විඳින්න සිද්ධ වුණා. මේ සිදුවීම සිද්ධ වුණේ 2011. එතකොට මට අවුරුදු 23යි. මගේ මල්ලිට 21යි. අපේ ජීවිතේ හොඳම කාලේ, තරුණ කාලේ තමයි පියාව ඝාතනය කරේ. ලෙඩක් දුකක් හැදිලා මිය ගියා නම් අපිට ඒක යම් තාක් දුරකට හරි දරා ගන්න පුළුවන්. හදිසි මරණයකට මුහුණ දීපු නිසාම අපි පවුලක් විදියට ගොඩාක් දුක් විඳා. ඒ දුක තව තවත් තීව්‍ර වුණේ නීතියෙන් එහෙම නැත්නම් විශේෂයෙන්ම නීතියෙන් විය යුතු සාධාරණත්වයේ අපිට සිද්ධ වෙන්න දවසින් දවස කල් යනකොට. ඒ කියන්නේ සාධාරණත්වයේ කියන්නේ මහා මග සාකිකරුවන් විශාල සංඛ්‍යාවක් ඉදිරියේ වෙච්ච ඝාතනයක් මේක මහා දවල්. එතකොට ඒ ඝාතනයේ සාකිකරුවන් අනන්ත ඉදිද්දිත් අධිකරණයෙන් මේ පුද්ගලයාව දුමින් සිල්වා හිටපු මන්ත්‍රීවරයාව අත්අඩංගුවට ගන්න කියලා තීන්දු තියෙද්දිත් පොලිසිය විසින් අත්අඩංගුවට ගත්ත තිය අවස්ථාව තියෙනවා. ඊළඟට මෙම සිද්ධිය වෙලා ඔහුව පෞද්ගලික රෝහලකට අරගෙන ගිහිල්ලා කිසිදු අත්අඩංගුවට ගතවීමකින් තොරව
පෞද්ගලික රෝහලින් එවලෙම ප්‍රයිවට් හෙලිකොප්ටර් එකක් එහෙම නැත්නම් පෞද්ගලික හෙලිකොප්ටර් එකක් ගෙනල්ලා හිටපු ජනාධිපති එතකොට ආරක්ෂක ලේකම් ඔහු සියලුම වටපිටාව සකස් කරා ඔහුට සිංගප්පූරුවට යෑමට. එතකොට මේ සිද්ධි ඔක්කොමත් එක්ක විශාල කියන්නේ යුක්තිය පසඳලීම එහෙම නැත්නම් යුක්තිය අපිට ඉටු වෙයි කියන බලාපොරොත්තු අපිට අත්හැර ගන්න සිදු වුණත් අපි සටන නැවැත්තුවේ නැහැ. ගොඩක් බලපෑම් අපිට ආවා මේ සටන දිගටම කරගෙන යනකොට. අපිට පෞද්ගලිකව අපි තුන් දෙනාට ඇත්තරම මල්ලි හිටියේ ලංකාවේ නෙවෙයි. ඒකට හේතුව උනේ ඔහුට කියන අපේ ජීවිත කොච්චර වෙනස් වුණාද කියනවා නම් ඔහුට රට දාලා යන්නේ සිදුනේ ඔහුටත් තාත්තගේ ඝාතනයෙන් පස්සේ යම් යම් මරණ තර්ජන ඇති වුණා. ඔහු එකක් ඔහු පවුලින් එකම පිරිමියා විදිහටත් ඉතුරු වෙලා ඉන්න එකම පිරිමියා විදිහටත් ඒ වගේම මේ දවස්වල ඒ තිබ්බ ලොකු කලබලත් එක්ක අපිත් ඇත්තටම මමයි අම්මත් ගොඩක් බය වුණා. ඔහු තරුණෙක් නිසා එක එක කට්ටිය තම තමන්ගේ පෞද්ගලික වමනාවල් මේකෙන් ඉෂ්ට කරගන්න ඔහුව භාවිතා කරයි කියලා. මොකද තරුණියක් මේ වගේ ප්‍රශ්න වලට මුහුණ දෙන විදිහට නෙවෙයි, ඒ වගේ වයසක තරුණෙක් මේ වගේ ප්‍රශ්නයකට මුහුණ දෙන්නේ. ඉතින් අපි මට ඇත්තරම මේ සිද්ධිය සිද්ධ වෙච්ච විදිය මම නැවතත් කැමැති මතක් කරන්න. මොකද මට එකින් එක මම අද මේ මාධ්‍ය සාකච්ඡාව තියන්න බලාපොරොත්තු වුණෙත් මේ ලැබිච්ච තීන්දුව පිළිබඳව කතා කරනවත් වගේම ගොඩාක් අය මෙතෙක් කල් කවදාවත් මාධ්‍යට කියපු නැති ගොඩාක් දේවල් තියෙනවා කියන්න අපිට. මේ වගේ මේ සිද්ධිය මේ විදිහට විසඳනකන් අපි ගොඩාක් ඉවසගෙන හිටියා මේ දේවල් කියන්න. ඉතින් අද මම කල්පනා කරා මේ සියලු දේ පිළිබඳව කතා කරන්න. මේ සිද්ධිය සිද්ධ වෙනකොට 2011 ඔක්තෝබර් 8 වෙනිදා පළාත් පාලන මැතිවරණයේ දවසේ මමත් මගේ අම්මත් එතකොට අපි මගේ මල්ලි හිටියේ පිටරට ඉගෙන ගනිමින් මමත් මගේ අම්මත් අපේ ගෙදර ඉන්නකොට අපිට සැරින් සැරේ දුරකථන ඇමතුම ආවා. අම්මා තමයි දුරකථනය ආන්සර් කරේ. එතකොට කිව්වා කවුරු හරි කතා කරපු එක්කෙනෙක්ව ලක්කියට වෙඩි තියලා කියලා. එතකොටත් ඇත්තටම අපේ අම්මා කලබල වුණේ නැහැ. ඒකට හේතුව තමයි අපේ තාත්තට ඔය විදිහටම අවුරුදු ඒ කියන්නේ ඔය සිද්ධිය වෙන්න අවුරුද්දකට කලින් ඉඳන් ඔය වගේත් මරණ තර්ජන තිබ්බා. ඒ මරණ තර්ජන ඇති වෙන්න මූලික හේතුව වුණේ 2010 තාත්තගේ ආසනේ තාත්තගේ ගම කොළොන්නාව මේ කොළොන්නාව ආසනයට මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපති දුමින්ද සිල්වාව කොළොන්නාව සංවිධායක විදිහට පත් කරා. සංවිධායක විදිහට පත් කරපු මුල් අවස්ථාවේදී ඔවුන් දෙදෙනා අතර කිසිම ගැටුමක් ඇති වුණේ නැහැ, තිබ්බේ නැහැ. අපේ තාත්තා වුණත් ඔහුගේ ගමට අලුත් සංවිධායක කෙනෙක් පත් කරා කිව්වමත් ඇත්තරම ඔහු වැඩිහිටියෙක් විදිහට තරුණ පුද්ගලයෙක් පත් කරලා තියෙන්නේ කියලා ඇත්තරම ඔහුට කියන්නේ කොළොන්නාව පිළිබඳ එහෙම නැත්නම් ඒ ආසනය පිළිබඳ දේශපාලනික වශයෙන් යම් යම් අවවාද අනුශාසන අවශ්‍ය නම් ඒ විදිහට ඒ අවවාද අනුශාසන දෙන්න පවා ඒ කියන්නේ මොකද එකම පක්ෂ දෙන්න හිටියේ එහෙම පැකිලීමකින් තොරව ඉදිරිපත් වුණා. හැබැයි ටික කාලයක් යනකොට අපේ කොළොන්නාව කියලා කියන්නේ අපේ තාත්තා ඉපදිච්ච ඒ වගේම තමයි ඔහු ජීවත් වෙච්ච ඔහුගේ මිත්‍රයෝ නෑයෝ යාළුවෝ කොහොම ඉන්නේ කොළොන්නාවේ අපේ ගේ තියෙන කෙලින්ම කොළොන්නාවේ හන්දියේ හැමෝම දන්න කට්ටිය දන්නවා. ඉතින් ඔහු මුළු ජීවිතේම ගත කරේ කොළොන්නාවේ. ඉතින් ඔහුට වටේම මුළු ගමේම ඉන්නේ තමුන්ගේ යාළුවෝ එහෙම නැත්නම් මිත්‍රයෝ. ඉතින් ටික කාලයක් ගිහිල්ලා දුමින්ද සිල්වා මේ ආසනයට පත් වුණාට පස්සේ ඔය මිත්‍රයෝ යාළුවෝ එහෙම නැත්නම් ඒ ගමේ ඉන්න උදවිය තාත්තට ඇවිල්ලා කියන්න ගත්තා. එක්ක ඔයාගේ පුතා මද්රාවෙ වලට ඇබ්බැහි වෙලා කියලා. එහෙම නැත්නම් කවදාවත් නැති විදිහට මේ ගොඩක් මේ මොකක්ද එකට කියන්නේ අපි කියන්නේ ගණිකා නිවාස විශාල වශයෙන් වැඩි වුණා කොළොන්නාවේ. එතකොට කුඩු තිප්පලවල් ගොඩක් වැඩි වුණා. එතකොට මේකට සම්පූර්ණයෙන්ම දේශපාලන හයිය එහෙම නැත්නම් දේශපාලන මේ උදව්ව දෙන්නේ දුමින්ද සිල්වා කියන එක ගමේ මිනිස්සු දැනගෙන හිටියේ. ඊට පස්සේ ඒක තාත්තට කියලා කියන්න ආවට පස්සේ ඔහොම ජනතාව දවසින් දවස තම ජනතාවගේ මේ චෝදනා වැඩි වෙනකොට තාත්තා එක සැරයක් දුමින්ද සිල්වට කතා කළේකෝ මේ වැඩේ නවත්තන්න. මගේ ගම මේ විදිහට මේක යන්න දෙන්න බෑ. මිනිස්සු විශේෂයෙන් මේකට විශේෂයෙන්ම හේතුව තමයි 1994 මගේ පියා දේශපාලනයට පාර්ලිමේන්තුවටපත් වෙන්නේ. ඔහු දේශපාලනය කරන්නේ 78-79 තමයි දේශපාලනයට එන්නේ. හැබැයි ඔහු පාර්ලිමේන්තුවටපත් වෙන්නේ 1994. ඔහු 1900 මම හරියටම කියනවා 1996 වගේ
96 වගේ ඔහු යෝජනාවක් ගේනවා පාර්ලිමේන්තුවට මත්ද්‍රව්‍ය වලට සම්බන්ධ පුද්ගලයන්ට සිර දඬුවම් ලැබලා මත්ද්‍රව්‍ය වලට තියෙන උපරිම දඬුවම මරණ දඬුවම හම්බෙච්ච පුද්ගලයන්ට එල්ලුම් ගස ක්‍රියාත්මක කරන්න කියලා ඔහු යෝජනාවක් ගේනවා ඒ යෝජනාව ස්ථිර කරන්නේ ෆීලික්ස් පෙරේරා මැතිතුමා ඔහු එදා ඉඳන් කොලොන්නාවේ තිබ්බ මේ මත්ද්‍රව්‍ය ප්‍රශ්නය පිළිබඳව ඉතාමත් විවෘතව කතා කරා මං හිතනවා ඔහුගේ මරණයට හේතු වෙන්න උනේත් ඒක කියලා මොකද මගේ අම්මා ඔහුට ඔය මේ පළාත් පාලන මැතිවරණ කාලේ දේශපාලන වේදිකාවල ඔහු ප්‍රබල වශයෙන් මේ මත්ද්‍රව්‍ය වලට විරුද්ධව හඬ නගන කාලේ ඊට කලින් වුණත් කතා කරගෙන මේක ගොඩාක්ම මේ වැඩි වශයෙන් මේ පිළිබඳව කතා කරන්න ගත්තේ මේ දුමින්සුලගේ ආගමනත් එක්ක එතකොට අපේ අම්මා ඔහුට එක අවස්ථාවකදී කියනවා මේ මත්ද්‍රව්‍ය ගැන කතා කරන්න එපා මේක ජාත්‍යන්තර ජාලයක් මේ වලට කතා කරපු එක මිනිසෙක්වත් जीवित बेरगिन इंदलाकुलांट ओण तरंग पुद्गलांट सालीन एनिसा ओंट लक्ष दहायक विसाखर वेदंकल मनुष्य मरने के महालुक दिया कथाग्रहण पागल अनंत अम्म कीलतीनो ये तो अहु विश्वास करपू दिब्बाट विशाल कनगाट वक्सा विशाल अरे बल बल बलरहित भाव आगतिब आसने अतुले मे दे वाल नवत्ता इकट्ड हेतु इकट्ड संपूर्ण राज्यानुग्रह लभनीसा थिंक एनीसा अहु मे पिली बांधव विशाल खनासल की हिटी ये हेतु निशा अहु हेमतन हेम स्टेज फलात्मी मे पिली बंद कथाकता ई थिंक यदल दंग विशेष मुंशीला मुल काले विधिया कंप्लेन करात गमवेसियां ओहो महिंद राजपक्स हमबे महिंद राजपक्स हमबे गिहिला तुम्हें सिलवाट करुणा कल खिया मे वे नमता मे मगे गम मगे गम इन को मे पोटी लमाई मे वल्ट मे अहुला इन लोक प्रश्न मेक खीयने ओह निरांतर क्यूवा क्यूवात महिंद राजपक्स गणांग अत्र मम अदटा तोहुट तम अंगिल दिखराने उंडवली विसदान तीव प्रश्न नवेय मेक ओहुट तिब्ब तेमे विसदान मे प्रश्न अत दिन्नम समारकट दिन्नट के जीवित बेरीला तीन तिब्ब ऊट ओहू करे दिन्नम कोट ओप एक ऊट एंड किया मेस वाड़ी कर लारत के लिए मे गे मनुष्य मे मनुष्य ओहे देश पालने कर गिरी अन्न दिन्न किया अनेक पत्ते दुमिनसुलाट किया तिब्ब मे मे वेडे नवत्ता किया विशेष मे को नवत करें वेडे ये तो हेम करे नव तव दे दिन औसप एक करे ओह हेमदाम करे दिपार्श्व अकिनोनागोलांटोलो कोटवल एगोला रांडवेंड दील जयग्रहण करना पुद्गल जयग्रहण करो पराजय पुद्गल वाइंग करो हेम तत्व हेमदा मुहु एक करे इस होम टीका काल गिहिला मे बलात्पालन मतिवर्ण आरंभना पास्से ओहु गातने नटवेनिद ओहु पास्वेनिद वेदिका वक्ट की एक कथावता मत यूट्यूब गोटाबे राजपक्ष कीलकिन आरक्षक लेखा अरगेन मे दुमीन संघिदायक कुड़ मुदुल गेवाल वर्ट गिहिल रसीम पावतन कील मम हितन एक वचन टीकमा ओहे मारनेट हेतु कीलातन दिखेनो मेतन सी ई डी किंग इन्नो ना मेतन बुद्धियांशनो ना करुणाकल मम्मी दीवा कीन किल गील चनाधिपत मट कील हो कीनो एक प्रतिपालय अटविंद अतिदीन सिद्धौने अटविंद सिद्धिया संपूर्ण सलसुन सागर सिद्धिया इकन मम हेतु किया नार्ता वेलिएटिंद हेमोट मेक केवल एक तेरु गत हेकि यदा उदे तापेतात्र गेदरी मंगिदाने तेका पितरा बीला नड़मगा कालवत्या ओह दवाट नेता खंड एनम कीयला तम अम्मट कीयला ओह उदे अटविंद उदे गेदरी पिटात्नो मट अत्र मे मगे जीवते तीयन नयाम किसी विधि कि पसुते विल्लाक मम्मी किसी तन कीयने मंगम कियान क्यूवे हितुए मुखदेव वगे वस्ता कपीट लबेन मे सीरु दे कि मम यदा मगे आम किसी मे खरी क्लास एक्कटे अन्न इनकोट अपे उड़े बात्रूम कत्तीन पहाल बात्रूम कत्तीन तात मम बात्रूम अन्नकोट हू बात्रूम गिहिंती बीट पास मम क्यूवा ताति पोडा के लिए मट पराकुन कीयला එතකොට ඔහු කිව්වා මේ ඔහු මින්ඩ පුතේ තව විනාඩි 2යි විනාඩි 2කින් මම එළියට එනවා කියලා. මට ඒ විනාඩි 2 ඉවසන්න බැරි වුණා. මම මට පරක් වෙන ඉඳන් මම කොහරි හරි එනං ඔයා මේ වොෂ් දා ගන්න කියලා මම පහළ බාත්รูම් එකට ගියා. මම සූදානම් වෙලා එනකොට තාත්තා ගෙදරින් ගිහිල්ලා. මට අදදත් තියෙන කනගාටුව තමයි එදා ඒ විනාඩි 2 ඉවසුවා නම් අඩුම ගානේ අවසන් ගමන යන දවසේ අඩුම ගානේ මූණ හරි දකින්න තිබ්බ මට මට එදා දවසේ තාත්තව जीवत इनक दखिंड बेरी उना ओह आय आवे थिंग ओह आय आवे थिंग मे
ओके देह तमा निवसट आवे इतिंग कोमारी ईट पास सिधुवीम सिद्ध उने यदा दवसे ताता एलिए इनकोट प्रसन्न सोलंगारच्ची गे कैंपेन के वेनुवेन तमा ताता दिवी हिमियम वैड करे ओहुगे बिरिंदट ओहुगे बिरिंद यदा दवसे उदे चांदे दांड यानकोट दुमिन सिल्वा यदुलु कंडायम एलिएट बहला චන්දදාන්න පොලිමේ ඉන්න මිනිස්සුන්ට තර්ජනය කරමින් කාටද චන්ද දාන්නේ UMP එකට ගියොත් එමෙ නැහැ UMP නෙමෙයි වාහවල් එකට දාපන් කියලා මිනිස්සුන්ට විශාල තර්ජනයක් කරමින් මුළු ආසනේ වටේම ඇවිද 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 හිටියා. ඔහු බීමත්ව හිටියේ ඒක බීමත්ව හිටියා කියන එක නඩු වාර්තාවේ තියෙනවා. ඔහු ඊට පස්සේ තමිල්නාඩු කියන ප්‍රදේශයට ගිහිලා බොනවා. බොන ද වෙලාවේ ඔවුන් සාකච්ඡා කර ගන්නවා. අද තමයි වර්ධලක්ෂ්මන්ගේ අවසාන දිනය කියලා ඔවුන් එතනදී කතා කර ගන්නවා. ඔය අතරතුරේදී මොහුන්ට හම්බ වෙනවා ප්‍රසන්න සෝලංගාරච්චිගේ බිරිඳව. බිරිඳව හම්බ වුණාම ඔවුන් නවත්තලා අහනවා මේ කාටද ඡන්දෙ දුන්නේ කියලා. එතකොට නෑ ඊට පස්සේ මගේ මහත්තයාට කියලා කියනවා ප්‍රසන්නගේ බිරිඳ. එතකොට කවුද මේ මහත්තයා කියලා ප්‍රසන්න සෝලංගාරච්චි කිව්වම එතනදී පොඩි කතාවක් ගිහිල්ලා මෙයා එතන හිටපු කාන්තාවන්ට ගහලා ඇඳුම් ඉරනවා දුමින්ද සිල්වා එතුළු කණ්ඩායම. ඊට පස්සේ තමයි අපේ තාත්තට කෝල් එක දෙන්නේ ප්‍රසන්නගේ වයිෆ්. තාත්‍ර කෝල් කළා ලකියයි අපිට ගහනවා මේගොල්ලෝ කියලා කියනවා. එතන ප්‍රසන්න සෝලංගාරච්චිත් අපේ පවුලත් ඉතාමත් ළඟින් ආශ්‍රය කරපු පවුලක්. ඒ කියන්නේ ප්‍රසන්න සෝලංගාරච්චි ඇත්තටම කියනවා අපේ තාත්‍ර පුත් මේ පුත් තමන්ගේම පුතෙක් වගේ තාත්තා ආශ්‍රය කරේ. ඒ වගේම තමයි ප්‍රසන්න සෝලංගාරච්චිගේ දුව ගේ තාත්තා අපේ තාත්තගේ හොඳම යාළුවෙක්. ඉතින් ඔවුන් පවුලේ හිතවත්තු. ඇය කතා කරලා කියනවා ලකියයි අපිට මෙහෙම ගහ ගැහුවා කියලා. ඒතොර තාත්තා ඛණ්ඩ ගෙදට එන එක්කෙනා කෙනෙක් කැම්ප් වටේම තියෙන ඡන්ද මධ්‍යස්ථාන වලට ගිහිල්ලා ඛණ්ඩ ගෙදරට එන පුද්ගලයා තමයි අනික් පැත්තට අර ගැහුවා කියන එකට හැරිලා යන්නේ. හැරිලා ගිහිල්ලා ඔහු මේ වල්පොල හන්දියේදී නේද? වල්පොල හන්දියේදී ඔහු යනකොට මේ පැත්තෙන් අනික් පැත්තෙන් දුමින් සිල්වා ඇතුළු කණ්ඩායම එනවා. ඔහු ඊට පස්සේ වාහනෙන් බහින්නෙම තවමත් එක පුද්ගලෙක් ජීවත් වෙන ඔහුට හැක් අහිමි වෙලා ඔහු තමයි අපේ තාතර MSG එකෙන් දීලා තිබ්බ පුද්ගලයා. ඔහු ඔහු අපේ තාතර හිටිය ඔක්කොම මේ MST උදවිය MST එකෙන් දෙන්නේ හිටියා. ඒක පුද්ගලෙක් ජීවත් වෙනවා දැන් මේ පුද්ගලයාගේ සාක්ෂියට අනුව. තාත්තා වාහනෙන් බහින්නෙම කිසිම කෙනෙක් බහින්නෙම මම තනියෙන් ගිහලා කතා කරන්නම් කියලා ඔහුගේ ඔහු නිරායුධව බහින්නේ ඔහුට කොහොමත් ඔහුගේ අතේ කිසිම ආයුධයක් තිබෙන්නේ නැහැ. ඔහු නිරායුධව බහැලා කෙලිමෙදුර දුමින්දි සිරුරත් අනිත් පැත්තෙන් බහිනවා. බහැලා තාත්තා අහනවා මොකද මිනිහ ජරා වැඩ කරන්නේ? ගෑනුන්ට ගහනවද කියලා. ඊට පස්සේ කතා බහ දිවුර දිග ගිහිලා දුමින්දි සිල්වා තාත්තට ගහනවා. තාත්තා දුමින්දි සිල්වට ඔවුන් අතින් පයින් පහර දෙනවා. පහර දෙනකොට තාත්තගේ එක පහරකට ඔහු වැටෙන ගමන් ඔහු කියනවා ගහපන් ගහපන් කියලා. ගහපන් ගහපන් කියන එක අතින් පයින් නෙවෙයි සාමාන්‍යයෙන් ඕ සාමාන්‍ය භාෂාවෙන් ඒක ෂූට් කියන එක තමයි කියන්නේ. එතකොටම තමයි එතකොටම අපේ තාත්තා ළඟ හිටපු මේ MST එකේනා අර පැත්තෙන් තුවක්කුව අදිනකොටම මෙයා තුවක්කුව මේ පැත්තෙන් ගන්නව අතට අරනකොට අර පැත්තෙන් වෙඩි වරුසාවක් එනවා. මොහුගේ මොහු වෙඩි තියාගෙන මොහු වැටෙනවා. මොකද මොහුගේ ඇහැට වදිනවා. එතකොටම ඔහු සිහිසුන් නැතුව එතන වැටෙනවා. ඊට පස්සේ මොවුන්ගේ වෙඩි උවමාරුවේදී මගේ තාත්තා කකුලට වදිනවා. ඊට පස්සේ ඔහු බොහොම අමාරුවෙන් කකුල අද්දද්ද ගිහිල්ලා වාහනේ පිටිපසට ගිහිල්ලා හැංගෙනවා. මොකද ඔහු නිරායුධව ඉන්න නිසා. හැංගෙනකොට ඔහු එක පැත්තකින් ඇවිල්ලා වාහනේ පිටිපස කකුලට වෙඩි වැදලා හැංගෙනකොට ඒ අතරතුර තාත්තා ළඟ හිටපු තව දෙන්නෙක් ඝාතනය වෙනවා. තව එක්කෙනෙක් ඉතුරු වෙනවා. ඔහුත් ඇවිල්ලා තාත්තව කවර් කරගෙනකොට ඔහුටත් වෙඩි තියෙනවා. ඊට පස්සේ අර කකුලට වෙඩි තියලා ඇවිද ගන්න බැරුව ඉන්න තාත්තට පණ යනකම් ඉතින් වෙඩි තියෙනවා. අවසාන වෙඩිල්ල වදින්නේ ඔහුට මෙතෙන්ට T56 එකෙන්. ඒක ඉතින් ඔළුව පසාරු කරගෙන මේ පැත්තෙන් තමයි එන්නේ. එදා ඒ සිද්ධිය දවසේ කොපු තුවක් කොපු කියන්නේ උණ්ඩ කොපු 42ක් අහු වෙනවා ඒ සිද්ධිය ඇතුළේදී වෙච්ච. ඒ අතරතුර මේ සිද්ධිය බලාගෙන ඉන්නවා මං හිතන්නේ 100කට අධික වගේ පිරිසක් බලන් ඉන්න තැනක මේක සිද්ධ වෙන්නේ. උඩ තට්ටුවල මිනිස්සු වටේ මිනිස්සු ගොඩක්. ඔය සිද්ධියේදී තමයි මම හැම වෙලාවෙම කියන්නේ දැන් වර්තමාන වැඩ බලන පොලිස්පති එතකොට නුගේගොඩ එතකොට ඔහු නුගේගොඩ SSP ඔය සිද්ධියේදී ඔය වෙඩි තියප තබන අවස්ථාවේදී දුමින්දි සිල් වගේ ඒ වාහන පේලිය පිටිපස්සේ ඔහුගේ ඔහු වාහනයක් ඇතුලේ තින්නවා.
එතන මේ සිද්ධිය සම්පූර්ණයෙන් සිද්ධ වුණායින් පස්සේ සාක්කි කත් කැඳවනේවා. ඉතින් ඔක්කොම සිද්ධ වෙන මම මේ වෙලාවේ විශේෂයෙන්ම මගේ සිරස නම ආචාර කරන්න ඕනේ ශානි අබේසේකර මහත්මියට. එතුමා හිටියේ නැත්තම් මේ නඩුව අපි දිනන්නේ නැහැ. එතුමාගේ කැපවීම, ඒ කියන්නේ එතුමා හදිස්සියවත් මේ සාක්කි එකතු කිරීමේදී හා සාක්කි සම්පින්දනය කිරීමේදී පොඩි හරි එහෙම වීමක් වුණා නම් විශාල, ඒ කියන්නේ මේක සම්පූර්ණයෙන් අනිපත් හැරෙනවා. ඔහු කරපු කැපවීම ස්ථානයට ගිහිල්ලා ඒ සාක්කි බලලා සාක්කි කරුවන් මම දන්න විදිහට 100කට වඩා අධික ප්‍රමාණයකේ සාක්කි අරගෙන ඔහු මේ හරියට මේ සාක්කි සම්බින්දනය කරපු එකේ ප්‍රතිඵලයක් විදිහට තමයි නඩු තීන්දුව ඉතාමත් පැහැදිලි නඩු තීන්දුව සිද්ධ වෙන්නේ. ඉතින් මේ නඩුවේදී විශේෂයෙන්ම මේ වෙඩි තැබීමට කලින් අර තමිල්නාඩුවට ගියපු අවස්ථාවේදී එන තැනදී වාහන දෙකක් නවත්තලා දුමින්ද සිල්වා එක වාහනයකින් T56 weapons එහෙම නැත්නම් තුවක්කු තවත් වාහනයකට පටවනවා. ඒ කියන්නේ එතනදී පැහැදිලි මේ කෙලින්ම මිනි මරන්නම තමයි එන්නේ කියන එක. එතකොට මේ සිද්ධියේදී දුමින්ද සිල්වාට තියෙන චෝදනා තමයි මිනි මැරීමට අනුබල දීම. ඒ වගේම තමයි අයුතු ජනරාශිය, ඒ කියන්නේ මෙවැනි ඝාතනයක් ඝාතන හතරක් සිදුවීමට අවශ්‍ය පරිසරය සැකසීම. එතන මේ ඉන්න සියලු දෙනාටම මරණ දඬුවම ලැබෙන්නේ අන්න ඒ ආකාරයට. එතකොට මේ පුද්ගලයා බය නැතුව දැන් ඔය තාත්තගේ ඔළුවට කෙලින්ම වෙඩි තියනකොට ඒ වෙඩි තියන පුද්ගලයා දන්නවා මේ බාරතාෂ්මන් ප්‍රේමචන්ද්‍ර. මේ පුද්ගලයා තමයි මහින්ද රාජපක්ෂගේ වෘත්තීය සමිති අධ්‍යක්ෂ ජෙනරාල්. එතන මම මේ වෙඩි තියන්නේ අහවලාට කියලා දැන දැන තිතාමත් විශ්වාසවන්තව වෙඩි තියන්නේ. ඔහුට විශ්වාසයක් තියෙනවා මම වෙඩි තිබ්බට මම බේරෙනවා කියලා. ඒ ඇෂුරන්ස් එක. එහෙම නැත්නම් ඒ විශ්වාසය පැහැදිලිවම රජයේ පාර්ශවයෙන් විශේෂයෙන් මම කෙලින්ම කියන ගෝඨාභය රාජපක්ෂ විසින් දුමින්දි සිල්වාට ලබා දීලා තියෙනවා. ඔබ බය වෙන්න එපා, පුළුවන් දෙයක් කරපන් කියලා. හැබැයි මම මේ වෙලාව කියන්න ඕනේ මේ සිද්ධිය වුණාට පස්සේ මට විශේෂයෙන්ම මේ රාත්‍රියේ, කියන්නේ හවස් වරුවේ බාරත ලක්ෂ්මන්ට වෙඩි තියලා කියලා කියනකොට මහින්ද රාජපක්ෂ කෑම මේසේ ඉන්නේ. කෑම මේසේ ඔහු ඉඳගෙන ඉන්නේ මම දන්න විදිහට ඩල සලහප්පිරුමත් එක්කනේ. මම දන්න විදිහට යම් යම් මන්ත්‍රීවරුත් එක්ක මට හරියටම නම මම කියන එක පැහැ මට හරියටම මතක නෑ මට මේ සිද්ධියේ ළඟ හිටියේ කවුද කියන එක. හැබැයි ඔහු ඒ අවස්ථාවේදී මේක විශ්වාසවන්තම, ඒ කියන්නේ ඒ ඇමතිතුමාම තමයි මට කිව්වේ. ඔහු මේසෙට ගහලා කියනවා බලන්නකෝ මම බාර්තර වෙඩි තියලානේ කියලා මහින්ද රාජපක්ෂ. එතකොට මුන් කියන්නේ කවුද? මුන් කියලා කියන්නේ, ඒ කියන්නේ බලන්නකෝ මුන් කියලා කියන්නේ දුමිනි සිල්වානේ. එතකොට මේක පිටිපස්සේ බය නැතුව මේකට වෙඩි තියන්න කියලා ආරක්ෂාව දුන්න පුද්ගලයාත් මේකට අදාළ වෙනවනේ. මොකද මර්වින් සිල්වා හිටපු මන්ත්‍රීවරයා, ඔහු CID එකේ අදටත් ඔහුගේ ඒ ප්‍රකාශය තියෙනවා මීඩියාවලත්. ඔහු කිව්වා මීට දවස් කීපයකට කලින්, මේ සිද්ධිය වෙන දවස් කීපයකට කලින් ඔහුත් ඒ අවස්ථාව හිටියකුව කෑම මේසේ. ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ කියලා තියෙනවා දුමින්දගේ කටවැඩි, මේ භාරත ලක්ෂ්මන්ගේ කටවැඩි මූ ඉවරයක් කළා දාන්න ඕනේ කියලා. ඒතර ඒ අවස්ථාවේ මර්වින් සිල්වා ඒ සිද්ධිය සම්පූර්ණයෙන්ම මාධ්‍යවලටත් කිව්වා, CID එකටත් කිව්වා. එතකොට පැහැදිලි මේක සම්පූර්ණයෙන් රාජ්‍ය අනුග්‍රහය ඇතුව, ඔවුන්ගේ අනුදැනුම ඇතුව, ඔවුන්ගේ ආරක්ෂාව සහිතව කරපු දෙයක්. ඒක නිසා තමයි මගේ පියා ඝාතනය වෙච්ච ගමම දුමින්ද සිල්වාව ඉක්මනට මේ පෞද්ගලික රෝහලකට අරගෙන ගිහිල්ලා එතනින් හෙලිකොප්ටරයකින් මේ කොහෙටද ගියේ, එතනින් හෙලිකොප්ටරයකින් ඔහුට ට්‍රැවල් කරලා ඊට පස්සේ මවුන්ට් එලිසබෙත් රෝහලට ගිහිල්ලා එතනින් එහාට ඔහු දිගටම එහෙ ඉන්නේ. ඔහුගේ මොළයට උණ්ඩයක් වැදුනා කියලා කියනවා, ඔහුට කල්පනාව නෑ කියලා කියනවා. මම පෞද්ගලික ඒ සම්බන්ධ දන්නේ නෑ. ඇත්තටම ඔහුගේ ඒ ලෙඩ පිළිබඳ සහ ඔහුට තියෙන ඒ ප්‍රශ්න පිළිබඳ දන්නේ ඔවුන්ම විතරමයි. මොකද ඒක කොටිම කියනවා නම් රජයට අයත්, එහෙම නැත්නම් රජය විසින් නිරීක්ෂණය කරන වෛද්‍යවරයෙක් ලව්වක් දීපු සටහනක් නෙවෙයි නේක. ඔවුන්ගේ පෞද්ගලික, ඔවුන්ගේ හිතමිත්‍රාදීන් විසින් දීපු සටහනක්. ඒක ඔහුට තියෙන ඔය මානසික ප්‍රශ්න හෝ ඌට උණ්ඩයක් තිබුණා කියන එක. මොකද ඒකට හොඳම උදාහරණය ඔහුට වාසිසහගත වෙනකොට නඩු තීන්දු ලැබිච්ච ගමන් ඔහු හොඳට ඇවිදගෙන රස්සාවට යනවා. ඔහුට අවාසහගත නඩු තීන්දුවක් ලැබිච්ච ගමන් රෝදු පුටුවට වැල්ල ඔහුට අසනීප වෙනවා. ඉතින් ඒකයි මෙතන තියෙන ප්‍රශ්නේ. කියන්නේ දැන් ඔබට මතක ඇති, ඔබ බලන්න මරණ දඬුවම හම්බ වෙනකොට ඔහු කකුල් දෙකෙන් ඇවිදගෙන hina වෙවි තමයි හිරේට යන්නේ. ඒ පින්තූර තවමත් ඔබ දැකලා, තවමත් ඔබ ළඟ ඇති.
ඊට පස්සේ අතරතුරේදී එතනින් එහාට ඔහු සියලුම නඩු ඊට පස්සේ ඊට කලින් ඔහු නඩු තීන් නඩුව අවස්ථාවේදී හැම අවස්ථාවකම ආවේ රෝදපුටුවේ ඊට පස්සේ ඔහු මේ නාගරික සංවර්ධන අධිකාරියේ සභාපති විදිහට වැඩ කරනවා. කියන්නේ ඔහුට යම්කිසි විදියකින් බුලට් එකක් ඔළුවේ මොලේ සමන් නිවාස අධිකාරියේ සභාපති විදිහට වැඩ කරනවා. එතකොට ඔහුට බුලට් එකක් මොකක් හරි ඔළුවේ තියෙනවා නම් ඔළුව ෆන්ක්ෂන් වෙන්නේ නැත්නම් මානසික ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ වගේ බාර දුර කාර්යයක් කරන්නත් බැයි කාලේ හැමතැනම නිවාස අභියුක්ත කරමින් ඒ වැඩ කටයුතු ඔහු ඉතාමත් ක්‍රියාශීලීව කරා. ඊට පස්සේ නැවත නඩු තීන්දුව හැටියට ඔහුට දඬුවම දැන් නැවතත් මේ ජනාධිපති සමාව දුන්නයින් පස්සේ ඔහු හොඳට ඇවිදගෙන යනවා. ඊට පස්සේ අපි ඒක අභියෝග කරලා කරාපු ගමන් ඔහු ගිහිල්ලා දැන් මේ අවස්ථාවෙත් ඔහු නැවතිලා ඉන්නේ මේ ජයවර්ධනපුර හොස්පිටල් එකේ. අපි දන්නේ ඔහු සමහරු කියන ඔහු රැට රැට නිවසට යනවා කියලා. ඒවා මේ එතරම් වැඩ කරන කට්ටියත් අපිට කියලා තිනු අපි ඒවල සත්‍ය අසත්තාවේ දන්නේ නැහැ. හැබැයි ඉතින් ඔහු එක වෝඩ් එකක් සම්පූර්ණයෙන්ම බුක් කරලා සම්පූර්ණ මේ හෝල් වෝඩ් එකේම ඔහු වෙන කාටවත් යන්න දෙන්නේ නැහැ පොලිසියෙන් දෙන්නෙක් ඉන්නවා. ඉතින් එතනට ගියපු සමහරක් වැඩ කරන අය නම් අපිට කිව්වේ ඔහු එක රූම් එකක ඉන්නවා අනිත් රූම් එකේ පොඩි ජිම් කැල්ලක් වගේ හදාගෙන එතන ඉන්නවා. ඉතින් එහෙම කිසිම ඔහුට එහෙම මරණ දඬුවම හම්බෙච්ච පුද්ගලෙක් විතර ප්‍රශ්නයක් නැති මේක තමයි රටේ තත්ත්වය. හැබැයි මේ සියලු දේ කියන ගමන් මම කියන්න ඕනේ මේ ලබාගත් ජයග්‍රහණය අපේ පෞද්ගලික ජයග්‍රහණයක් විතරක් නෙවෙයි මේකෙන් මේ රටට විශාල පණිවිඩයක් දෙනවා. අපි මගේ තාත්තා නැති වුණයි නැති වෙනකොට මට අවුරුදු 23යි. ගෑනු ළමයේ ජීවිතේ හොඳම කාලේ තමයි මට මගේ පියා නැති වෙන්නේ. ඇත්තරම මායි අපි පළවෙනි කාලේ පළවෙනි දවස්වල නඩුවට යනකොට අපිට ගොඩක් සෙනඟ අපිත් එක්ක ආවා. පස්සේ පස්සේ සමහරක් අවස්ථාවලදී නඩුවට මායි අම්මයි විතරයි දීපත් උනේ. මගේ තාත්තා නැති වෙලා පළවෙනියටම කෙනෙක් ඇත්තටම ඔක්තෝබර් මාසේ හරිම මූසල මාසයක් අපිට ඔක්තෝබර් 6 මෙයාගේ උපන්දිනේ ඔක්තෝබර් 8 තාත්තා නැති වුණේ ඔක්තෝබර් 6 රාත්‍රියේ මල්ලිට විශ් කළා. මල්ලිට ඇත්තටම කතා කරන්න හම්බෙන්නේ නැහැ. මං හිතන්නේ වොයිස් මේල් එකට නේද යන්නේ කතා කරා. මල්ලිත් එක්ක ඔයාට සුබ උපන්දිනයක් කියලා කියලා පැය 24ක් යනකොට තාත්තා නැති වෙනවා. ඊට පස්සේ 8 වෙනිදා තාත්තා නැති වෙන්නේ 14 මගේ උපන්දිනේ. තාත්තගේ දාන දවස තමයි මගේ උපන්දිනේ වැටනේ. හරිම තාමත් අර හරිම අවාසනාවන්ත මාසයක් ඒක. අපිට ඒකේ මයිතර ජීවිත කාලෙ වෙනකම් මේක ඒ විදිහටම තියේවි. ඉතින් ඔය මරණය වෙලා ඔබට මතක ඇති මම අපේ අම්මට කිව්වා කොරෝනා ජනතාව ආපු ගායට ස්තුති කළ කතාවක් පවත්වන්න කියලා අවසන් දවසේ. අම්මට ඒකට එච්චර ශක්තියක් තිබ්බේ නැහැ. ගොඩක් මානසිකව වැටලා හිටියේ. අම්මා කිව්වා ආපු කට්ටියට ස්තුති කරන්න කියලා මට. මම එතනදි මායි මල්ලි දෙන්න කතාවක් කරා. කතාවේදී මම කිව්වා තව දුරටත් මෙහෙම වෙන්න දෙනවද හැමෝටම නැගී සිටින්න කියලා. හැම කෙනාටම නැගී සිටින්න කියලා එතන හිටපු කට්ටියට මම එහෙම කිව්වා. එහෙම කිව්වම එතන හිටපු කට්ටියට තිබ්බ ආවේගය මොකද ඔබට මතක ඇති තාත්තා නැති වුණාට පස්සේ මුළු කොළොන්නම ගිනි ගත්තා. මුල් ඒරියාවේ වාහන ගිනි තිබ්බ දුමිනිසිල් වගේ මේ මේ ඔෆිස් ගිනි තිබ්බ මිනිස්සු විශාල විශාල පීඩනයක හිටියේ. මට අද වගේ මතකයි මහින්ද රාජපක්ෂ අපේ ගෙදරට අවසන් ගෞරව දක්වන තාත්තා එනකොට මිනිස්සු හූ කිව්වා. නාමා රාජපක්ෂ අපේ තාත්තට අවසන් ගෞරව දක්වන එනකොට මිනිස්සු හූ කිව්වා. ඒ කියන්නේ මිනිස්සු ඒතොර ජනාධිපති විශාල බලයක් සහිතව තිබ්බ ජනාධිපති කෙනෙක්. ඒ ඔහුගේ පුතා ඔවුන් එනකොට කොරෝනා මිනිස්සු හූ කිව්වා. ඒ වගේ තත්ත්වයක් ඒ දවස්වල තිබ්බ. ඊට පස්සේ අවසන් දවසේ මම අවසන් කතාව කරාම මට රෑ මහින්ද රාජපක්ෂ කෝල් කරා. මොකද මම ඒ කතාවේදී ඔව් මම කතාව කරනකොට මිනිස්සු අපුඩි ගැහුවා. ඒ කියන්නේ මේක මරණයක් වෙලාවේදී මම කිව්වා මෙච්චර මිනිසුත් එක්ක හිටපු ලකියාය වෙනුවෙන් උගන්න මොනවද කරන්න පුළුවන් හැමෝම නැගී සිටින්න කියලා. ඒක අහනකොට හැමෝමටම අමතකුණා. මේක කියන්නේ මරණගේ සමණයෙන් අපුඩි ගහන්නේ නැහැ. හැමෝම අපුඩි ගහලා කෑ ගහලා කිව්වා අපි ඉන්නවා කියලා හැමෝම අපුඩි ගැහුවා. අපුඩි ගැහුවයින් පස්සේ ඒක අපිත් හිතපු නැති මිනිසුන්ගෙන් ආපු ජෛත්‍රිප ජනතාවගෙන් ආපු විශාල ආවේගෙත් එක්ක එක ආවේ. එදා රෑ මට මහින්ද රාජපක්ෂ කෝල් කරා. කෝල් කළා මට බැන්නා. මට කිව්වා මේ ඔයාට පිස්සුද? ඔයා මේ හදන්නේ මේ මිනිසුන් අවුසල් විලා මගේ ආණ්ඩුව වට්ටන්නද? ලැජ්ජ නැද්ද තාත්තගේ මේ අවසන් කටයුතු දවසේ ওই විදිහේ කතා පවත්වන්න? මේක දේශපාලන රැස්වීමක්ද? මිනිසු අනිතක ලැජ්ජ නැත් තාත්තරත් අගෞරවයක් මලගේ දිකතු අපුඩි ගහන්න කියලා. මට ඒ වෙලේ කවුද මේ කතා කරන්න කියලාවත් හැඟීමක් ආවේ නැහැ. මට ඒ තරම් තරහ ගියා. මං කිව්වා මේ සර් ඔයාව ඒ කතා කරන්නේ තාත්ත නැති වෙච්ච දුවෙක්ට. ඔයාට ඒ වේදනාව නැතුව ඇති. හැබැයි මට ඒ වේදනාව තියෙනවා කරුණාකරලා ෆෝන් එක තියන්න කිව්වා මං. ඒතරයා ජනාධිපති. ඊට පස්සේ හරි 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 කියලා එයා
फोन එක තිබ්බා එතනින් එහාට යා මට කිසිම දවසක බලපෑම් කරන්න ආවෙ නැහැ හැබැයි එක එක විදිහට මේ නඩුව නවත්තන්න බලපෑම් වෙන විදි ආකාරයට ඉතින් බලපෑම් සිද්ධ කරගෙන අපිට මරණ තර්ජන තිබ්බා අපිට රට යන්න කියලා කිව්වා විශේෂයෙන්ම ප්‍රසන්න සෝලංගාරච්චිගේ බිරිඳ තාත නැති වෙච්ච දවසේ මම එදා දවසේ උඩට ඇවිල්ලා මට කිව්වා මේ රටේ නම් ඉන්න එපා ඔයා මේ අම්මවත් අරගෙන මල්ලින්න තැන්ට යන්න කියලා ඒ වගේ අපිට එහෙම නොයෙකුත් විදිහේ කට්ටිය එක එකව කිව්වා අම්මට දවසක් එක තැනකදී අපි මේ මහේසත් උසාවි ඉස්සරහා මේ පොල් ගැහුවා මේ මම ඔබට මතක ඇති. ඒතර එදා රාත්‍රියේ මහින්ද රාජපක්ෂ කතා කරලා අම්මට බැනලා තිබ්බා මේ මේ උසා මොනාද මේ කරන පිස්සු වැඩ ඔයගොල්ලෝ. මොකද සාමාන්‍ය ඔයගොල්ලෝ හැමෝම දන්නවනේ වෙන කිසි දෙයකට නෙමෙයි දෙයියන්ට නෙබයි ඔයගොල්ලෝ පොල් ගන්නවා වගේ දේවල් වලට හින්දා ඒගොල්ලෝ බයට අපේ අම්මට බැනලා තිබ්බා. ඉතින් ඒ වගේ අපිට ගොඩක් බලපෑම් ඇති වුණා. එතන විශේෂයෙන්ම මම අද මම කියන්නේ මේකේ මේකේ වේදනාව තියෙන්නේ අපිට නිසාම අපි ඒවා විඳදරාගෙන හිටියට මට මතකයි මම මට ඒ ඒ මොකද මම මගේ තාත්තත් එක්ක තිබ්බ සම්බන්ධය අපිව ළඟින් මාස්ටර් කරපු තාත්තා ළඟින් ආශ්‍රය කරපු හැමෝම දන්නවා අපි ඒ තරම් පුදුම ඔහු තාත්තා කෙනෙක් විදිහට මට හිටපු ඇත්තටම තාත්තා කෙනට වඩා මගේ හොඳම යාළුවා අපි මල්ලීටත් එහෙමයි අපි පුදුමාකාර ළඟින් මම හිටියේ ඔහුගේ කවුරුත් සමහරට මේව දන්නෙත් නැහැ මේක මම කොහෙවත් දැනක කියලා නැහැ අපේ අම්මට තිබ්බේ ඇත්තටම ගෙදර උයන එක විතරයි ගෙදරට ගිහිල්ලා එළවලු ගේන එක කරේ අපේ තාත්තා කොටිම කියනවා නම් අපේ රෙදිපවා හේදුවේ අපේ තාත්තා ඔහු වචනේ පරිසමාප්තාර්ථයෙන්ම තාමත් හොඳ තාත්තා කෙනෙක් ඉති ඔහුගේ අහිමි වීම මං හිතන්නේ තවමත් අදටත් මම මේ ගැන කියයි දැන් මං දරුවන් තුන්දෙනෙක්ගේ අම්මා කෙනෙක් ඒ තවමත් ඒ අහිමි වීමේ ඒ රික්තය කාටවත් බැරිලා තිනු සම්පූර්ණ කරන්න ඒක ඇත්තට මේ වගේ දෙයක් වෙන්නම ඕනේ ඒක පිළිබඳව දැනෙන්න මොකද ඔහු කියන්නේ ඔහු අනික්කාට දේශපාලඥයෙක් වුණාට අනික්කාට ලකියයි වුණාට මට හිටපු හොඳම යාළුවා මගේ මල්ලිට හිටපු හොඳම යාළුවා මගේ අම්මට හිටපු හොඳම යාළුවා අපි ඉතාමත් ක්ලෝස් ෆැමිලි එකක් ඒ වෙලෙත්තම් හරි සමීප පවුලක් මං කිතරරේ පිංගම් සමාරක් කියලා ගෙදර අස්පස් කරේ තාත්තා පිංගම් පවා හේදුවේ තාත්තා ඔහු කොච්චර මහන්සිලා ආවත් මොන වැඩේ තිබ්බත් ගෙදර ඇවිල්ලා අපේ සියලු වැඩ කරා අපිට බැන බැන මට මේ ඔයා මේ ලොකු ගෑනු ළමෙන් නේද ලැජ්ජ නැති තාත්තට කියලා රෙදි හොද ගන්න කියලා එහෙම බැන බැන අපේ දේවල් කරා මම ඉස්සර පොඩි කාලේ ඉඳන් හැම දෙයක්ම කිව්වේ තාත්තට කොටිම කියනවා නම් මේ මල්වර වෙච්ච දවසේ තම්මර නෙවෙයි දුවලා කියලා තාත්තට කිව්වේ තරං ඒක වැඩක් නෑ කතා කරලා අදටත් සමහරක් වෙලාවට දේශපාලනයේදී යම් යම් හිරවීම වෙනකොට යම් යම් තීන්දු ගැනීමේදී ඔහු හිටියානම් කියලා හිතන අවස්ථාවන් වැඩක් නෑ පුදුම තරම් ඒක දැනෙනවා ඒක දේශපාලනයේ විතරන්නේ ජීවිතේ හැම අවස්ථාවකමදී අනේ මේ වෙලාවේ උපදේශක් ගන්න හරි හිටියානම් කියලා හිතන අවස්ථාන් ගොඩක් තියෙනවා ඉතින් ඒ වෙච්ච අහිමි වීම හෝ ඒ වෙච්ච පාඩුව කිසි කෙනෙක්ට මේව කරන්න බෑ මකන්න බෑ ඒ වගේ මේ නඩු තීන්දුවෙන් ඔහු නැවත එන්නේ නෑ හැබැයි මේ නඩු තීන්දුවෙන් මේ ලංකාව ඇතුලේ අපි වගේම අසරණතාවයට පත්වෙච්ච පවුල් ගොඩාක් ඉන්නවා තවමත් නීතියේ පිළිසරණක් නැති පවුල් අම්මාවරුන් බිරිඳවරුන් දියණිවරුන් පුතාලා ගොඩාක් ඉන්නවා ඒ හැම කෙනාටම අඩුම ගානේ බලාපොරොත්තුවක් හරි දැන් ඇති වෙලා තිනවා විශේෂයෙන්ම කාටවත් හිතා ගන්න බැරි නඩු තීන්දුවක් කියන්නේ මේකේ කවුරුත් හිතුවේ නැහැ ගෝඨාභය රාජපක්ෂ වගේ අතිශය බලය තියෙන පුද්ගලයෙක්ගේ නඩු තීන්දුවක් අනික් පැත්තට අභියෝගයට පත් කළ එක පරාජය වෙයි කියලා ඒක විශාල විශාල ජයග්‍රහණයක් මේකේ තියෙන ජයග්‍රහණයේ තියෙන වටිනාකම ඒකයි ඔවුන්ට මොනවද තිබ්බේ නැත්තේ පොලිටික් එහෙම නැත්නම් දේශපාලන බලයේ මේ නඩුව නවත්තන්න හැදුවා මේ නඩුව අනික් පැත්ත හරවන්න හැදුවා නීතිඥවරුන් සමහරක් වෙලාවට අනික් පැත්ත හරවන්න හැදුවා කොටින්ම කියනවනම් අපි ළඟම හිටපු සාක්ෂිකරුවන් පළවෙනි දීපු සාක්ෂිය මුදල් දීලි වෙලා සාක්ෂිය වෙනස් කරා තාත්තා ළඟම හිටපු සාක්ෂිකරුවන් තාත්තා ළඟ හිටපු රියදුරා පවා ඒ වගේ තත්ත්වයක් ඇති වුණා අපිට විශේෂයෙන් මට පෞද්ගලික ගෑන් ළමෙක් වගේ මේ ලෝකේ හැම මේ ලෝකේ ඉන්න කිසිම ගෑන් ළමයට ගහන්න නැති මඩ ගැහුවා මොනවාද නෝ කිව්වේ ඒ විතරක් නෙවෙයි ගොඩාක් අතීතයේ ගැන දන්නේ නැති කට්ටිය අපේ තාත්තට චෝදනා කරනවා තාත්තා තමයි පළවෙනිම මේ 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 මද්රව්‍ය උවදුර වෙනුවට විරුද්ධව කතා කරලා පාර්ලිමේන්තුවේ යෝජනාවක් ගෙනත් පුද්ගලයා මේකට සම්බන්ධ පුද්ගලයා මද්රව්‍ය වලට සම්බන්ධ පුද්ගලයෙක් නිසා ඔවුන්ගේ මාධ්‍ය ජාලයේ විසීම සහ ඔවුන්ට අදාළ අයිති සමහර සමාජ මාධ්‍ය ජාල හරහා තාත්තවත් ඒ ගොඩට දැම්මා ඔහුත් මද්රව්‍ය වලට සම්බන්ධ කරලා ඒකට හේතුව වුණේ
ඇත්තටම ඔවුන් ඒක ඉතාමත් සූක්ෂමව කරා අද ගොඩක් ඔය 2000න් පස්සේ පස්සේ ඉපදිච්ච තරුණ ළමයි කිසි දෙයක් නොදැන චෝදනා කරනවා අපේ පවුලටත් අපේ තාත්තටත් මේ ඉතිහාසය කියලා දන්නේ නැතුව අපේ තාත්තා දේශපාලනේ පටන් ගත්තේ 79 ටීබී ලංගරත්න මහත්මයාගේ ඔහු ආනන්ද විද්‍යාලයට ගියපු ආදි සිසුවෙක් ඔහු ටීබී ලංගරත්න මහත්මයාත් එක්ක දේශපාලනය කරපු ඔහුගේ මුළු පවුලම වෘත්තීය සමිති කරපු උදවිය ඊට පස්සේ ඔහු විජය කුමාරතුංග මහත්මයාත් එක්ක දේශපාලනය පටන් කරගෙන යනවා එතනදී ඔහු හිරගත වෙනවා නැක්සලයිට් වලට විශාල කැපකිරීමක් කරලා විජය කුමාරතුංග මහත්මයා වෙනුවෙනුත් ඊට පස්සේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය වෙනුවෙන් විශේෂයෙන් චන්ද්‍රිකා බණ්ඩාරනායක विशाल कैपगिरी मकरा इतनी यहाट ओहू महेंद्र राजपक्ष विपक्ष नायक करांड चंद्रिका मैथनी कमी उन्न महेंद्र राजपक्ष विपक्ष नायक करांड तनियम ये विपक्ष नायक दूर महेंद्र राजपक्ष गेनी अंड तनियम महंस उन्े फलवेन फलम वेडिमुरे पत्कर एक इतिहास दान श्रीलंका निदास पक्ष हेमोम दान ओहू ए विधि देश पालने करे खब दावत ओहू ओहूट हिटिए जन बल विरा जनता विरा हूत हिटिए ओह हेमेला सत्वेनुवे මිනිස්සු වෙනුවෙන් කැප වෙච්ච කෙනෙක්. ඉතින් එහෙම පුද්ගලයෙක් දැන් මරණයට පත් වුණාට පස්සේ මේක මරණය කරපු අදාළ පුද්ගලයන් මත්ද්‍රව්‍ය වලට සම්බන්ධ හින්දා මොවුන් මේ මම ගෙන යන සටන අනික් පැත්ත හරවන්න ඔවුන් ගේ මිනි ඔවුන්ගේ ඝාතනය ඔවුන් තාත්තව ඝාතනය කරපු එක ජස්ටිෆයි කරන්න. එහෙම නැත්නම් සාධාරණයට ලක් කරන්න මිනිස්සු අතර මතයක් හැදුවා ආ කමක් නැහැ දෙපැත්තෙම මේ මත්ද්‍රව්‍ය වලට සම්බන්ධ ප්‍රශ්නයක් හින්දා තමයි මේ මරණය සිද්ධ වුණේ කියලා. එම කිසිම දෙයක් නෙවෙයි ඒක උනේ මේ වලට විරුද්ධව අපේ තාත්තා කතා කරපු හින්දා ඌව ඝාතනය කරා විශේෂයෙන් ගෝඨාභය රාජපක්ෂට විරුද්ධව කතා කරපු හින්දා ඌව ඝාතනය කරා ඒක දන්න ඉතිහාසය දන්න කොලොන්නාවේ ඉන්න තාත්තක දේශපාලනය කරපු ඉතිහාසය දන්න හැමෝම දන්නවා දැන් ඒක නොදැන ගොඩාක් අය මේ එක එක මතවාද මේ මතවාද සමාජයේ ගෙනියනවා මේක සූක්ෂම මේ ඝාතනයට සම්බන්ධ පුද්ගලයා ඇතුළු ඒ කණ්ඩායම සහ ඒ මාධ්‍යාලය විසින් සාධාරණීකරණය කරන්න හරි මැරිච්ච පුද්ගලයාත් මේ දේවල් වලට සම්බන්ධ ඉඳ මැරිච් එක කමක් නැහැ. බේරිලා ඉන්න පුද්ගලයාව කොහොම හරි බේර ගන්න ඕනේ. එහෙම නැත්නම් බේරිලා ඉන්න පුද්ගලයා මේ කරපු කාර්ය සාධාරණයි කියලා කියන්න තමයි මේ විදිහේ කතාවක් එළියට දැම්මේ. ඉඳ මම ඒක ගැන අපි කොච්චර කිව්වත් කොයි විදිහට හිතන මිනිස්සයා කොයි විදිහට හිතන එක අපිට නවත්තන්න බෑ. හැබැයි මම මේ කිව්වේ පරම සත්‍ය සම්පූර්ණ සත්‍ය. ඉතින් ඒ නිසා මම මේ අවස්ථාවේ කියන්න ඕනේ මේ සිදුවීමේදී විශේෂයෙන්ම දැන් මම මට තිබ්බේ ඇත්තටම අපිට මුදල් බලයක් තිබ්බේ නැහැ අපිට ජන බලය තිබ්බා අපිට දේශපාලන බලය ආවෙත් 2015 න් පස්සේ එතකන් මට තිබ්බේ මට හිටියේ මිනිස්සු විතරයි මම 2011 තාත්තා ඝාතනය වුණාට පස්සේ එළියට බැහැලා මේ සටන දියත් කරනකොට මම තාත්තා ඇති වෙච්ච දියණියක් විදිහට මේ සටන දියත් කරේ එතකොට මම යුක්තිය වෙනුවෙන් හඬා වැටෙනකොට යුක්තිය ඉල්ලනකොට මාත්ගේ උදව්වට හිටියේ මේ රටේ ජනතාව. ඒ රටේ ජනතාව මගේ පැත්තේ හිටගත් නිසා ඒක විශාල ශක්තියක් වුණා මට මේ සටන දිගටම කරගෙන යන්න. අවුරුදු 13ක් කියලා කියන්නේ විශාල කාලයක්. මිනිස්සු සමහරක් කට්ටිය සමහරක් වෙලාවට මේ වගේ ප්‍රශ්න වෙනකොට අතරමැද්දේ දාලා යනවා. එහෙම නැත්නම් රටකට ගිහිල්ලා හැංගෙනවා. මේක දරා ගන්න බැරුව මම තාත්තා නැති වෙච්ච මුල් කාලේ මට තිබ්බ ආතතිය විශාල ආතතියකින් අපි හිටියේ අම්මා ලෙඩ වුණා මම ලෙඩ වෙලා මට ඩිප්‍රෙෂන් තත්ත්වයට පවා පත් වුණා ඒක ගොඩාක් අය දේවල් දන්නේ නැහැ හැබැයි මේ හැම එකකීම මට ගොඩ එන්න හැකියාව ලැබුණේ මේ ජනතාව විසින් විශාල ශක්තියක් ඒ දවස්වල මට දුන්නා අදටත් ඒක තියෙනවා ඒ වගේම තමයි වෙන්න ඕනේ හැමදේම වෙලා අවසානයේ කිසිම දෙයක් ඉතුරු නොවෙනකොට ශක්තිමත් වීම හැරෙන්න වෙන කිසිම ඔප්ෂන් එකක් අපිට නැති වුණා ඒ අනුව මේ ශක්තිමත් වීම හරහා අද වෙනකම් මේ සටන අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේ වෙලාවේ විශේෂයෙන්ම රටේ ජනතාවට කියන්න ඕනේ මේ ලබාගත් ජයග්‍රහණය අපේ පෞද්ගලික ජයග්‍රහණයක් නෙවෙයි. පෞද්ගලික ජයග්‍රහණයක් පමණක් නෙවෙයි. මේ ලබාගත් ජයග්‍රහණය රටේම ජයග්‍රහණයක්. මොකද හේතුව මේකෙන් තව තවත් ඔප්පු වුණා ගෝඨාභය රාජපක්ෂ අඩුම ගානේ තමුන්ට ලැබිලා තියෙන බලතල 90 මම හිතන්නේ වගන්ති 34 වෙනි වගන්ති යටතේ ඌට බලතලයක් තියෙනවා ජනාධිපති සමාව දෙන්න. ඒකවත් හරියට කරගන්න පුළුවන් මිනිහෙක් නෙවෙයි කියන එක ඔප්පු කරලා බලන්න. ඒ කියන්නේ ඒතර ඒකටවත් හරියට මොලයන් නැති මිනිහෙක්. අඩුම ගානේ ප්‍රසීජි එකවත් හරියට සාමාන්‍යයෙන් ඔබ දන්නවා ජනාධිපති විශේෂයෙන් මිනි මරුමකට සම්බන්ධ පුද්ගලයට ජනාධිපති සමාව දෙද්දී සැපිරිය යුතු කාරණා කීපයක් තියෙනවා. ඒ කිසිම කාරණාවක් නැතුව නිින්දෙන් ඇහැරුණාවත් වගේ එක කියන්නේ ඔව් ඒ මාධ්‍ය වලට අදාළ අයිතිකාරයන් එහෙම නැත්තම් එදුමි ඉල්ලගේ පවුල උදවියගේ බලපෑම මත ඔහු එක පාට ගිලස්සම් කරා. ඉතින් ඒක නිසා අවසානයේ ඔහුත් විරුවට ලක් වුණා. ඔහු රාජපාලනය කරපු අවුරුදු දෙකේදීම ඔහු කරපු සියලු දේම කියන්නේ ඔහු කරපු සියලු දේම ෆේල්. මේකත් ෆේල්. රටේ මිනිසුන්ට ඔහුට මොන විදිහේ මානසිකත්වයක් තිබ්බ පුද්ගලෙක්ද කියලා මේ තීන්දුවම පේනවා.
ඒ අවුරුදු දෙක ඇතුළතී කරපු හැම එකම ෆේල් වගේම තමයි මේක ඊට වඩා ෆේල්. ඉතින් ඔහු පැහැදිලිව ඔහු අවුරුදු දෙකක් ඇතුළතදී රාජ්‍ය බලය කරගෙන ගියපු විදිය මේ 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 තීන්දුවේ. ඒ මුළු අවුරුදු දෙකේම ඔහු ජීවත් වෙච්ච ඔහු රාජ්‍ය බලය ඔහු පාලනය කරපු ආකාරය පිළිබඳ මේ තීන්දුවෙන් පේනවා. ඉතින් රටේ ජනතාව හැමෝටම මට මේ අවස්ථාවේ කියන්න තියෙන්නේ මම වෙනුවෙන් වචනයකින් හරි උදව්වක් කරපු. මොකද මේක මෙතනින් ඉවරයි. මේ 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 නඩුව මෙතනින් ඉවරයි. අවුරුදු 13ක් විශාල කාලයක් මට දැන් 36යි තාතර ඇදියට 23යි මගේ ජීවිතේ අවුරුදු 23ක ගෑනු ළමේ ජීවත් වෙන්න ඒ නිදහස මට තිබ්බේ නෑ අවුරුදු 23 ඉඳන් මට තිබ්බේ මේ පාතාලි මිනිසුත් එක්ක මේ කුඩුකාරයොත් එක්ක හැමදාම හැප්පෙන්න එතන එක්ක ජීවිතේ බේරගන්න මොකක් හරි එකක් කරන්න ජීවිත තර්ජන මැද්දේ ගෑනු ළමයට කියන්න තියෙන අන්තිම ජරා කතා ඔක්කොම අහගෙන මම ඒ ඒ කාලය ඇතුළත අපි පවුලක් විදිහට විඳපු වේදනාව දැන් අවසන් මට කිසිදු තරහක්වත් වෛරයවත් වෛරයක්වත් මේ පුද්ගලය කිසි කෙනෙක් එක්ක නැහැ ඒ වෛරය මම හැමදාම කියන්නේ වෛරය නැති වෙලා ගොඩක් කල මම මේ ජනාධිපති තීන්දුවට අභියෝගයට ලක් කර මෙමින් නඩුව උනත් දැම්මේ මේක පෞද්ගලික ප්‍රශ්නයක් බවට පත් කරගෙන නෙවෙයි මේක රටේ මිනිසුන්ට ආදර්ශයක් බවට පත් කරමින් මොකද මෙතනින් එහාට කිසිම ජනාධිපති කෙනෙක්ට ඕනවට එපාවට හිතෙන හිතෙන විදියට තීන්දුව ගන්න බෑ ඒක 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 හොඳම උදාහරණය මේක දැන් මෙතනින් එහාට ආයෙ සැරයක් ආයෙන ජනාධිපති කෙනෙක්ට මෝඩ ජනාධිපති සමාව දෙන කොටත් ඉතින් දහපාරකට හිතන්න වෙනවනේ මොකද මේක අතිශය ලැජ්ජාවකට පත්වීමක්නේ ජනාධිපති ධූරය පවා ඉතින් ඒ නිසා මට කියන්න තියෙන්නේ මට වචනයකින් හරි මට ගොඩාක් කියන්නේ ගොඩාක් නෙමෙයි සාමාන්‍යයෙන් පිරිසක් මට මඩ ගහද්දි හෝ මට තර්ජනය කරද්දි බහුතරයක් අම්මලා තාත්තලා මාත් එක්ක හිටියා මට වචනයෙන් හරි උදව් කරා කඩපිරට යනකොට ඈත ගම්මාන වලට යනකොට දේශපාලන රැසීම් වලට යනකොට මාගේ අත් දෙක අල්ලගෙන අපිට දේශපාලනේ වැඩක් නැහැ වදුවෙක් විදිහට කරගෙන ගියපු මේ සටන අපිට ඒ සටන අපි අගය කරනවා කියලා කියපු ඒ හැම කෙනාටම මට මේ උකට උදව් කරපු විශේෂයෙන් සුබන්දිරන් මැතිතුමා අපේ නීතිඥතුමා ඔහුගේ කණ්ඩායම ඒ වගේම තමයි නිරංජන් මැතිතුමා ඒ වගේම ඉරාජ් මේ නීතිඥතුමා ඒ වචනවලි ඒ වගේම සුරේන් නීතිඥතුමා මේ කී නොකී සියලුම නීතිඥවරුන් ඒ කියන්නේ අපි මේ නඩුව පටන් ගත් දවස ඉඳන් අපිට උදව් කරපු අපිත් එක්ක උපුල් කුමාරප්පේරුම මිස්ටර් වරලියද්ද අපේ මහේසත් උසාවි ඉඳන් අජිත් පතිරණ තාත්තගේ ඒ යාළුවෝ මේ යාළු මිත්‍රකම් වලට අපෙන් සත පහක්වත් ගන්නේ නැතුව මේ සියලුම නීතිඥවරුන් අපෙන් සත පහක්වත් ගත්තේ නැහැ ඒ හැමෝම තාත්තගේ යාළුවෝ තාත්තා එක්කකට වැඩ කරපු තාත්තගේ එක්කට ඉස්කෝලේ ගියපු එහෙම නැත්නම් මේ ඒ කියන්නේ මේ යුක්තියක් ඉෂ්ට විය යුතුයි කියන තැන හිටගෙන හිටපු ඒ කියන්නේ කිසිම මේ අර කිසිම ලාභ ප්‍රයෝජනයක් නැතුව අපිට මුල ඉඳන් නැවත නැවතත් කියනවා නම් වරලියද්දස උපුල් කුමාරප්පේරුම මේ නීතිඥතුමා එතකොට අජිත් පතිර නීතිඥතුමා එතනින් එහාට ඊට පස්සේ මේක අරගෙන යනකොට විශේෂයෙන්ම මම ගරු විනිසුරුතුමන්ලගේ මම හිතනවා නම් කියන එක එච්චර සුදුසු නෑ කියලා ගරු මහේස්ත්‍රාත් උසාවි මහේස්ත්‍රාත්තුමා මේ නඩුව කරපු අවංක මේ මහේස්ත්‍රාත්තුමේ කීතනින් එහාට මහා අධිකරණයේ තීන්දුව දීපු මහේස්ත්‍රා මේ ගරු විනිසුරුතුමන්ලා එතනින් එහාට ශ්‍රේෂ්ඨ අධිකරණයේදී තීන්දුව දීපු මේ මේ තීන්දුව දීපු මේ සියලුම ගරු විනිසුරුතුමන්ලා ඇතුළුව ගරු අධිකරණ පද්ධතිය අධිකරණයේ පිළිබඳ ජන රටේ ජනතාවට එක එක කතා කියනවා විශ්වාසයක් නැහැ කියනවා හැබැයි මම නම් මන හැම වෙලාවෙම අධිකරණයෙන් සාධාරණිෂ්ඨ වෙච්ච කෙනෙක් විදිහට මට කියන්න තියෙන්නේ අධිකරණයේ ගරු විනිසුරුතුමන්ලා තීන්දුව දෙන්නේ ඔවුන් ඉදිරියට එන ෆැක්ට්ස් ඇන්ඩ් ෆිගර්ස් අනුව ඔවුන් ඉදිරියේ තියෙන ෆයිල් එකේ කොයි විදිහටද නඩුකරය කරගෙන ගිහිල්ලා තියෙන්නේ කියන විදිහට එතකොට නඩුකරයක් හැම වෙලාවෙම නඩුකරයකට හරි තීන්දුවක් ලැබෙන්නේ ඒක ඉන්වෙස්ටිගේට් කරන ආකාරය අනුව. එතකොට මේ සම්පූර්ණයෙන්ම මේ ක්‍රෙඩිට් එකේ යන්නේ විශේෂයෙන්ම ශානි අබේසේකර මැතිතුමාට. එතුමා අවංක නිලධාරියෙක් විදිහට කිසිම මේ එහෙ මෙහෙවීමකින් තොරව කිසිම විදිහේ රිංගා යෑමට හැකියාවක් නැතුව සාක්ෂි රස්සන්ට සම්පින්දනය කළා. හරි කතාව මුළු විස්තරේම සාක්ෂි සම්බිඳනය කරා. මුළු විස්තරේම එක තැනකට ගෙනාවා. ඒ විස්තරේ තියෙන සාක්ෂි අනුව ඒ විස්තරේ තියෙන විස්තර අනුව තමයි ගරු විනිසුරුතුමන්ලා සම්පූර්ණයෙන්ම මුළු සිද්ධියම කියවලා තමයි තීන්දුවකට එන්නේ. එතකොට අපේ රටේ පැහැදිලිව පේනවා ගරු විනිසුරුතුමන්ලාගේ ප්‍රශ්නයක් නෙවෙයි තියෙන්නේ. එහෙනම් කොතනද ප්‍රශ්නේ තියෙන්නේ? අපේ රටේ නීතිය පසුදිලීම සඳහා අපිට නඩු දාන්න පුළුවන් ආයතන තුනක් තියෙනවා. එකක්
අල්ලස් කොමිසම අල්ලස් ආදූෂණ වලට ඉතින් ඉහරි නීතිපති දෙපාර්තමේන්තුව අනික එක තමයි CID එක මේ ආයතන තුන ස්වාධීන කරා නම් මේ ආයතන තුනේ හරි නිලධාරීන් ටිකක් ඉඳගෙන මේ නඩු ටික හරියට සම්පින්දණය කරා නම් ගරු අපි ගරු අධිකරණයට මුකුත් කියලා වැඩක් නැහැ මේ හරියට ඒ තමුන්ගේ ඉස්සරහා තියෙන ෆයිල් එක අනුව තමයි ඒ ලැබිලා තියෙන සාක්ෂි කොහොමද කොච්චරක් විතර ශක්තිමත්ද කියන එක අනුව තමයි ගරු විනිසුරුතුමාලා තීරණය දෙන්නේ. එතකොට එහෙනම් ඉදිරියේදී එන ඕනම නායකයෙක් පළවෙන්ට කරන්න ඕනේ මේ රටේ මිනිසුන්ට සාධාරණත්වයේ නීතියෙන් සාධාරණත්වයක් ඉෂ්ට වෙන්න නම් පළවෙනියෙන්ම කරන්න ඕනේ මම ඉස්සලා කියපු ආයතන තුන නීතිපති දෙපාර්තමේන්තුව අල්ලස් කොමිසම සහ රහස් පරීක්ෂක CID එක ස්වාධීන කරන්න ඕනේ. ඒකේ ඉන්න නිලධාරීන් ස්වාධීන නිලධාරීන් බවට පත් කරන්න ඕනේ. ඒකේ ඉන්න නිලධාරීන් පවා පෞද්ගලිකව හිතන්න ඕනේ තමුන්ගේ රාජකාරිය හරියට කරන්න. ඒ අනුව තමයි අපිට මේ වගේ අවස්ථාවක් ලැබුණේ. ඉතින් මම ඉදිරියේදීත් මම වගේ මසාදාන ලක්වෙච්ච කාන්තාවන් දෙමව්පියන් වැඩිහිටියන් ඒ වගේම සහෝදර සහෝදරියන් දරුවන් වෙනුවෙන් මම පෙනී ඉන්නවා. මේක මම තනියෙන් ලබාගත් ජයග්‍රහණයක් නෙවෙයි. ඔබ කල්පනා කරලා බලන්න මට යම් කිසි දේශපාලන බලයක් තිබ්බා. ජනතා බලයක් තිබ්බා. මට විශේෂයෙන්ම මෙතන ඉන්න සමහරක් මාධ්‍ය මම වෙනුවෙන් පුදුමාකාර විදිහට පෙනී හිටියා. එතකොට එහෙම බලයක් තියාගෙනත් මට මෙච්චර කල් ගියා නම් යුක්තිෂ්ඨ කරගන්න. කිසිඳු බලයක් නැති, කිසිඳු දේශපාලන බලයක් නැති, කිසිඳු ජනතා බලයක් නැති අහිංසක අම්මා කෙනෙක්ට තාත්තා කෙනෙක්ට තමුන්ගේ දුවට හරි පුතාට හරි තමුන්ගේ පිරිඳට හරි ස්වාමි පුරුෂයාට හරි තමුන්ගේ තාතරේ හරි අම්මට හරි වෙච්ච අසාධාරණයකට යුක්තිෂ්ඨ කරගන්න එක ගැන සිහිනයක්වත් දකින්න පුළුවන්ද? ඒ හින්දා මම ඉල්ලා සිටින්නේ මේක හොඳ අවස්ථාවක් කරගන්න විශේෂයෙන් මට මේ සිද්ධිය වෙනකොට මට අවුරුදු 23 මම කිසි දෙයක් දැනගෙන හිටියේ නැහැ. කිසිම දෙයක් දැනගෙන හිටියේ නැහැ. कोई විදිහකට නීතිය ක්‍රියාත්මක වෙන්නේ එහෙම නැත්නම් කොහොමද මේ දේශපාලනේ දේශපාලන ඒ ගේම් මේ කිසිම දෙයක් දැන නැතුව මම නිකම්ම නිකන් තාත්ත නැති වෙච්ච දුවෙක් විදිහට තමයි මෙතනට මේ විශාල වටේ විශාල රාක්ෂය ගොඩාක් ඉන්න තැනකට මැදට වැටුනේ. එතනින් ඒ සියලු දේම අභිබවලා මට ඉදිරියට එන්න හැකියාව ලැබුණේ හිතේ තිබ්බ අයියත් මගේ අම්මා මට දීපු අයියත් මගේ මල්ලි මට දීපු අයියත් ඒ වගේම තමයි විශේෂයෙන් මගේ නෑදෑයෝ මගේ තාත්තගේ සහෝදර සහෝදරියෝ ඔවුන් දීපු අයියත් ඔවුන් මට මතකයි මේ ප්‍රශ්නේ ජිනීවා එකට පවා අරගෙන ගියා. ඉතින් ඒ සියලු දෙනාම දීපු අයියත් විශේෂයෙන් මේ රටේ ජනතාව දීපු අයියත් ඒ අයියත් එක්ක තමයි මෙච්චර දුරක් එන්න පුළුවන් උනේ. එතකොට මේ විශාල ප්‍රශ්න අභියෝගාත්මක තත්ත්වයක් යටතේ මම හිතනවා මම තරුණියක් විදිහට අවුරුදු 23 දී පටන් ගත්ත ගමන අද වෙනකොට සාර්ථකව අවසන් කරගන්න පුළුවන් වුණා වගේම මේ රටේ මම ඉල්ලා සිටින විශේෂයෙන්ම තරුණ උදවියට දැන් රට තියෙන්නේ ඕගලන්ගේ අතේ ඕනම අසාධාරණ තත්වයකදී සාධාරණත්වය වෙනුවෙන් කෙලින් හිටගන්න යුක්තියේදී අයුක්තියට පහරින් පහර ගසන්න හැම වෙලාවම සාධාරණත්වයේ පැත්තේ හිටගෙන හැම වෙලාවම ඕන කෙනෙක්ට අසාධාරණයකට මුහුණ දෙනවා නම් අයුක්තියකට මුහුණ දෙනවා නම් කතා කරන්න ඒක ඒකේ අවසාන ප්‍රතිඵලය ඉතාමත් හොඳ ශක්තිමත් ප්‍රතිඵලයක් ලැබෙන්නේ. ඒකට හොඳම උදාහරණේ මම. ඉතින් ඒ හින්දා මම ඉල්ලා සිටනවා මෙතනින් එහාට තරුණ පරපුර මේක අතට ගන්න ඕනේ. මං කියන්නේ ඉදිරියේදී මේ වගේ ප්‍රශ්න වලට මුහුණ දීලා තියෙන ඒ පවුල් වලට සාධාරණයක් ඉෂ්ට කර ගැනීම සඳහා කිසිදු පක්ෂපාත වේදිකින් තොරව තරුණ උදවිය මේ සටන අතට අරගෙන විශේෂයෙන් මං අර කියපු ආයතන තුනෙනුත් ඒ වගේම තමයි රටේ දේශපාලනය කරන ප්‍රධාන පෙළේ පුටුවල ඉඳගෙන ඉන්න අයගෙනුත් මේ අසාධාරණ ලක්වෙච්ච මිනිස්සු වෙනුවෙන් සාධාරණ ඉල්ලන පටන් ගන්න. ඒ වෙනුවෙන් සාධාරණ සමාජයක් සැදීම සඳහා තරුණ උදවිය පෙරට එන්න කියන ඒ පණිවිඩයත් කියන ගමන් මම මගේ ඇත්තටම මගේ මල්ලි ප්‍රථම වතාවට තමයි මාධ්‍යකට පෙනී ඉන්නේ. මම කැමති ඔහු විශේෂයෙන් මෙතන ජාත්‍යන්තර මාධ්‍යයක් තියෙන හින්දා ඔහුට ඉංග්‍රීසි භාෂාවෙන් යම් කිසි දෙයක් ඔහුගේ ස්ටේට්මන්ට් එක මෙතන ප්‍රකාශ කරන්න කියලා මම ආරාධනා කරමින් පසුව ප්‍රශ්න තියෙනවා නම් ඔයගලන්ට පස්සේ මගෙන් අහන්න පුළුවන්. බොහෝම ස්තුතියි විශේෂයෙන්ම සියලුම මාධ්‍ය උදවියට එදා ඉඳන් මට මම පොඩි කාලේ ඉඳන් ඉන්න අය මේ කැමරාව පිටිපස්සේ ඉන්නවා මට උදව් කරපු අය ඒ හැමෝටමත් බොහෝම ස්තුතියි.